Hello. අද අපි ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ Milky Way Photography වලින් 5 tips. අපිත් එක්ක මේක share කරන්න අද ඇවිල්ලා ඉන්නේ Anushka Eranga. He is one of the brand ambassadors for Sony. අපි එයාට කතා කළාම එයා කොහොමද එයාගේ perfect Milky Way shots එක ගන්න කියලා. නැවතත් 5 tips with නොයිලින් එක අදම කතා කරන්න යන්නේ Milky Way photography ගැන. ඉතින් පළවෙනි tip එක Milky Way photography කරන්න කැමති ඔයගොල්ලෝ දැනගන්න ඕනේ Milky Way එක අපිට පේන්න season එකක් තියෙනවා. ඒ කියන්නේ ඒක පේන කාලයක් සහ ඒක පේන කලාපයක් තියෙනවා. මේක පේන කාලයට තමයි අපිට Milky Way shoot කරන්න පුළුවන්. second tip එක හොඳට මතක තියාගන්න Milky Way එක ගොඩක්ම ලස්සන ඒකට අදාළ ලස්සන foreground එකක් තියෙනකොට. ඒ හින්දා මතක ඇතුව ඕගොල්ලෝ ලස්සන location එකක් ඒකට තෝරගන්න. ඉතින් මේ location එක select කරද්දී ඕගොල්ලන්ට පුළුවන් PhotoPills කියන app එක use කරන්න. ඒකෙදි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ යන්න කලින් යන්න ඉන්න තැන location එක මොන වගේද? ඒ location එකට ඕගොල්ලන්ට Milky එක පේන්නේ මොන වෙලාවටද? මොන විදිහටද පේන්නේ කියලා බලා ගන්න ඕගොල්ලන්ට පුළුවන්. tip number 3. මේ හැමදේම කරන්න ඕගොල්ලෝ දැනගන්න ඕනේ Milky එක කොහොමද හොයාගන්නේ කියලා. ඕගොල්ලන්ට experience තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් නිකම්ම අහස දිහා බැලුවොත් එහෙම Milky එක පේන කාලෙට ඔයාලට දැනගන්න පුළුවන් Milky එකේ කෝ එක තියෙන්නේ මෙන්න මෙතන කියලා හොයාගන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් ඒකට අදාළ apps use කරන්න. මේකට අදාළ apps වලින් මම personally use කරන්නේ PhotoPills කියන app එක සහ StarChart 2 කියන app එක. මේ දෙක use කරලා ඔයගලන්ට පුළුවන් Milky එක තියෙන තැන හරියටම හොයාගන්න. tip number 4. මෙතනදී මම කතා කරන්නේ Milky එකේ shoot කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ camera settings. ඉතින් පළවෙනිටම ඔයගොල්ලෝ කරන්න ඕනේ Milky එක focus කරගන්න ඕනේ. Milky Way focus කරගද්දී ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් ඔයගොල්ලෝ lens එකේ තියෙනවා අටේ ඉලක්කම අනිත් පැත්තට. ඒක තමයි infinity symbol එක. ඉතින් අන්න එතනට ඔයගොල්ලන්ගේ focus point එක තිබ්බට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Milky Way එක හරියටම focus කරගන්න. එහෙම නැති අවස්ථාවක ඔයගොල්ලන්ට වෙන්නේ focus ring එක පොඩ්ඩක් කරකවලා චුට්ටක් එහාට මෙහාට කරලා හරියටම focus වෙන තැන හොයාගන්න. එතෙන්දී ඔයගොල්ලන්ට පුළුවන් ඒ වෙලාවේ තියෙන දීප්තිපත්ම තාරකාවකට ඔයගොල්ලන්ගේ focus point එක තියලා ඒක focusද ඒක sharpද කියලා බලලා Milky Way එක සම්පූර්ණයෙන්ම focus කරගන්න. ඉතින් camera setting ගත්තම අපිට ඕනේ low light performance වැඩි කැමරා එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ISO 2000කට වඩා use කරන්න පුළුවන් කැමරා එකක්. සහ ඔයගලන්ට පුළුවන් නම් aperture එක උපරිමයෙන්ම cut කරන්න පුළුවන් lens එකකුත් පාවිච්චි කරන්න. ඒක සමහරකට 1.8 වෙන්නත් පුළුවන්. එහෙම නැතිනම් 2.8 වෙන්නත් පුළුවන්. මේ දෙක තමයි මම recommend කරන aperture value එක. හැබැයි ඔයගලන්ට f4 තියෙන lens එකකින් උනත් Milky එක shoot කරගන්න පුළුවන්. ඉතින් මේ setting ඔක්කොම match කරලා නම් ඔයගොල්ලෝ shoot කරන්න තියෙන්නේ aperture එකේ උඩරිම cut කරලා ඔයගොල්ලන්ගේ seconds ගාන අඩු කරන්න. ඒක ඔයගොල්ලෝ shoot කරන location එක අනුව change වෙනවා. සාමාන්‍යයෙන් තප්පර 10 15 20 අගයකින් shoot කරන්න පුළුවන් නම් ඊටමත්ම හොඳයි. ගොඩක් වෙලාවට අපි shutter එක ගොඩක්ම අඩු කරොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් start rails දකින්න. අපිට අන්න ඒක නැති වෙන්න නම් shutter time එක අඩු කරගන්න ඕනේ. tip number 5. මෙතෙන්දී අපි කතා කරන්නේ post processing ගැන. අපි දන්නවා අපි එක එක්කෙනාට කැමති වර්ණ මේ දේවල් එක තමයි post processing එක භාවිතා වෙන්නේ. ඉතින් ඕගලන්ට සම්පූර්ණ නිදහස තියෙනවා. ඕගලන්ට කැමති විදිහට color change කරන්න, detail increase කරන්න, නැත්නම් decrease කරන්න මේ හැමදේම ඕගලන්ට නිදහස තියෙනවා. ඕගලන්ට කැමති විදිහට කරන්න. හැබැයි මතක තියාගන්න. ඕගොල්ලෝ Milky එක shoot කරද්දී ඕගලන්ට ගොඩාක් detail ගන්න ඕන නම් ඔයගලන්ට අනිවාර්යයෙන්ම Milky එක stack කරන්න වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ shoot කරද්දී මතක ඇතුව shots කීපයක් අරගන්න වෙනවා. එතෙන්දී මූලිකම දේ ඔයගොල්ලෝ මතක ඇතුව foreground එකට වෙනම image කීපයක් සහ Milky එක shoot කරද්දී ඒකට අදාළව වෙනම image කීපයක් මතක ඇතුව shoot කරගන්න. ඉතින් මේක shoot කරද්දී ඔයගලන්ට පුළුවන් Capture One හෝ Lightroom කියන software දෙකම use කරන්න. හැබැයි මම කැමති ඔයගොල්ලෝ Capture One කියන use කරනවා. මොකද ඒක ටිකක් advanced Lightroom වලට වඩා. ඊට අමතරව මේක advanced processing කරන්න අනිවාර්යයෙන්ම ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් Adobe Photoshop කියන software එක. ඉතින් මේක තමයි මම අද අරන් ආපු tips 5. මම හිතනවා මේ tips 5 use කරලා ඔයගලන්ට ලස්සන Milky image එකක් අරගන්න පුළුවන් වෙයි කියලා. So ඒ Milky Way 5 tips ඔයගොල්ලොනුත් use කරලා photos ගන්න කියලා අපි විශ්වාස කරනවා. And until I see you next time, this is Nolene signing off from 5 tips with Noelin.